Another big news from Big Bash, Andrew Flintoff has signed as the new head coach for Sydney Thunders. Former English all-rounder Andrew Flintoff තමයි මේ විදිහට sign කරලා තියෙන්නේ Sydney Thunders ලගේ අලුත් head coach විදිහට. Flintoff ගේ coaching career ගැන කතා කරොත් එහෙම 100s වල Northern Superchargers ලගේ coach විදිහට හිටියා. ඒ වගේම තමයි England squad එකේ mentor විදිහට සෑහෙන කාලයක් වැඩ කරනවා අපි දැක්ක white ball team එකත් එක්ක. ඒ වගේම මේ වෙද්දී England A team ඒ කියන්නේ England Lions ලගේ head coach විදිහට වැඩ කරන්නේ Andrew Flintoff තමයි. පළවෙනි ඉන්ටර්විව් එකේදී තන්ඩර්ස්ලා අහනවා ෆ්ලින්ටොෆ් ගෙන් කොහොමද එයාගේ BBL career එක දකින්නේ කියලා. ෆ්ලින්ටොෆ් කියන්නේ ඇත්තටම මේක පොඩි කැරියර් එකක්, ඒ වගේම තමයි සෑහෙන ඩිසපොයින්ටඩ් කැරියර් එකක් කියලා. අපි දන්නවා ෆ්ලින්ටොෆ් සෙල්ලම් කරේ බ්‍රිස්බේන් හීට්ස්ලත් එක්ක. ඒ වුණාට සෑහෙන සක්සස් එකක් ගන්න බැරි වුණා ෆ්ලින්ටොෆ්ට BBL එක ඇතුලේ. ලාස්ට් සීසන් එකේ ලාස්ට් පොසිෂන් එක ඉවර කරාට මේක සෑහෙන හොඳ ටීම් එකක්. අපි දන්නවා කැප්ටන් කරේ ඩේවිඩ් වෝනර්, ඒ වගේම තමයි ඩැනියල් සෑම්ස්, එතනින් ගියපම ක්‍රිස් ග්‍රීන්, සෑම් බිලිංස් වගේ සෑහෙන හොඳ ප්ලේයර්ස් හිටපු ටීම් එකක් තමයි සිඩ්නි තන්ඩර් කියලා කියන්නේ. ලාස්ට් සීසන් එකේ ලාස්ට් පොසිෂන් එක ඉවර කරාට අපි බලමු නෙක්ස්ට් සීසන් එකේ ෆ්‍රෙඩි ෆ්ලින්ටොෆ්ගේ මේ අපොයින්ට්මන්ට් එකත් එක්ක සිඩ්නි තන්ඩර්ස් කොයි වගේ ඉවර කරයිද කියලා බිග් බෑෂ් නෙක්ස්ට් සීසන් එකේ.